SLPLUS එකෙන් තවත් අලුත්ම වීඩියෝට මම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ කොහොමද YouTube එකට නිවැරදිව වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ඉන්න කලින් මතක් කරනවා තාම channel එක subscribe කරන්න නම් subscribe කරන්න. ඒ වගේම වීඩියෝ හැප්පෙත් bell icon එක click කරලා මම දාන අලුත්ම වීඩියෝස් ආවටම ගන්න පුළුවන්. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඔගලට YouTube channel එකක් තියෙනවා නම් ඉතින් YouTube එකට කොහොමද වීඩියෝ අප්ලෝඩ් කරන්න කියන එක ඔයගලන්ට මතුවෙන ප්‍රශ්නයක් තියෙන අලුතෙන් එන අයට YouTube එකට අලුතෙන් වීඩියෝ අප්ලෝඩ් කරන්න ගත්තාම කොහොමද අප්ලෝඩ් කරන්නේ? ඒ වගේම මේක මොකද්ද අවශ්‍ය කරන tags ඒ වගේම thumbnail කියන මොකක්ද මෙන්න ඔයගලන්ට ඔළුවට එන නැති ඔයගලන්ට ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් අද අපි කරන්න යන්නේ මේ කොහොමද නිවැරදිව YouTube එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න කියලා. ඉතින් මේ හැමදේම ඇඩ් කරගෙන ඉතින් මුලින්ම ආවේ YouTube එකට යන්න. YouTube එකට ගියන් පස්සේ PC එකකින් පුත් එහෙම මෙන්න මේ විදිහට පෙන්නනවා. ඉතින් මෙතන මේ දාන ලකුණ තියෙනවා. මෙතන create කියන එක සිලෙක්ට් කරන්න. සිලෙක්ට් කරාන් පස්සේ මෙතන තියෙනවා upload video for live කියලා. ඉතින් මෙතන upload video දෙන්න. ඊට පස්සේ මෙතන උගලට එනවා ඇත්තේ upload videos කියලා ටැබ් එක select file එක. ඉතින් මෙතන select file ක්ලික් කරන්න. ක්ලික් කරාන් පස්සේ ඔයා යන්න ඔයාගේ වීඩියෝ එක export කරලා තියෙන තැනට. ඉතින් ඔයගලන්ට මෙතන details කියලා ටැබ් එකක් තියෙනවා. ඉතින් මේකේ title එක සහ description එක සහ thumbnail එක playlist එකේ තියෙනවා. ඉතින් මම මුලින්ම මගේ title එක දාගන්නවා. Expectations they keep weighing me down. My heart is begging me to get the hell out of my head. I'm gonna live inside the upside down for a minute and pretend, honey, I'm a perfect 10. Whoa, honey, I'm a perfect 10. ඉතින් මම මෙතන මගේ ටයිටල් එක මම ෆිල් කරගත්තා. ඉතින් ඊට පස්සේ මම මගේ ඩිස්ක්‍රිප්ෂන් එක ෆිල් කරගන්න. ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එක කියන්නේ ඔයාගේ වීඩියෝ එකේ මොකක්ද කියන අඩංගු දේවල් ගැන පුංචි සටහනක් තමයි ඩිස්ක්‍රිප්ෂන් එකේ තියන්න තියෙන්නේ. ඉතින් මෙතන ඔයා ටියුටෝරියල් කරන කෙනෙක් නම් ඔයාගේ ඩිස්ක්‍රිප්ෂන් එක අනිවාර්යෙන් වැදගත් වෙනවා. ඉතින් තමන්ටම කියලා ඩිස්ක්‍රිප්ෂන් එක හදාගත්තොත් එහෙනම් ඔයගොල්ලන්ට දිනපතා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන දේවල් වෙනස් කරලා හදාගන්න පුළුවන් වාගේ ඩිස්ක්‍රිප්ෂන් එක. ඉතින් තමන්ටම කියලා ඩිස්ක්‍රිප්ෂන් එක ඉතින් ඔයගොල්ලෝ හදාගන්න. ඉතින් මටම ඉතින් මම ඩිස්ක්‍රිප්ෂන් එක හදාගෙන දෙනවා. හරි, ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ට වෙන්නේ thumbnail කියලා තියෙනවා. ඉතින් මෙතන මගේ ඔයගොල්ලන්ගේ වීඩියෝ එකට දාන්න thumbnail එක වාගේ වීඩියෝ බලන්න විදිහට මොකක්ද මේ වීඩියෝ එකේ තියෙන අන්තර්ගතය පෙන්වන්නේ thumbnail එකකින්. ඉතින් thumbnail එක අනිවාර්යෙන් වාගේ වීඩියෝ එක තියෙන්න ඕනේ. ඉතින් මගේ thumbnail එක මම මෙතනට ඇඩ් කරගන්නවා. හරි, මම මගේ thumbnail එක ඇඩ් කරගත්තා. ඊට පස්සේ මේ playlist එක ගිහින් ඒ වාගේ වීඩියෝ එක දිගට වීඩියෝ සෙට් එකක් නම් යන්නේ. ඒ වගේම ඒ වීඩියෝ playlist එකට වාගේ වීඩියෝ එක ඇඩ් කරන්න. ඉතින් මම මගේ මෙතන මේ වීඩියෝ එකට මම playlist එකක් ඇඩ් කරලා නැහැ. ඉතින් ඒ නිසා මම මේ playlist එක ඇඩ් කරන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මෙතන audience කියලා පෙන්නනවා. ඉතින් මේක දෙනවා no it is not made for kids කියලා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන වෙනවාදී show more video මේක select කරන් පස්සේ එනවා වීඩියෝ එකේ ප්‍රධාන තැන් ටිකට. ඉතින් මෙතන tags කියලා එකක් තියෙනවා. ඉතින් අපි වීඩියෝ එකක් ගත්තන් පස්සේ හොඳ rating එකේ වීඩියෝ එක දිනන ඕන අපි tags add කරන්න ඕනේ. ඉතින් tags ඔයගොල්ලෝ කීපයක් add කරගන්න ඕනේ. ඉතින් එකක් දෙකක් add කරලා වැඩක් නැහැ. මොකද අපි YouTube එකට මේ වීඩියෝ තියෙන්න ඕන වාගේ වීඩියෝ බලන්න ඉන්න කෙනාට search කරලා තියෙනවා. ඉතින් මේ විදිහට පේන්න tags ටිකක් add කරන්න ඕනේ. ඉතින් මම මෙතන මගේ tube buddy එක මම use කරන. ඉතින් මගේ tube buddy එකේ මට tags ටිකක් දීලා තියෙනවා. ඉතින් tube buddy එක ගැන දන්නේ නැත්නම් මම
පල්ල ඩිස්ක්‍රිප්ෂන් වීඩියෝ කියලා තියන්න ඒකත් බලන්න පුළුවන්. ඉතින් ඒ වීඩියෝ ඉතින් මම මෙතන මම ටැක්ස් ටික ඇඩ් කරගන්නවා. Staying up when I go out, you gotta know I'm all yours. But when I say what's that about, you start slurring your words. Tell me why you have to seem so distant when I'm holding you. Your fingertips are drifting away, and I fucking love how it hurts. ඉතින් මම මෙතන මට ඕන කරන විදිහට මම මගේ ටැක්ස් ටික මම ඇඩ් කරගත්තා. ඉතින් මෙතන ටූබඩිකෙන් තමයි මම ඇඩ් කරගත්තේ. ඉතින් නැත්තම් ඔයගොල්ලෝගේ වීඩියෝ එකට අන්තර්ගත වෙන ඔයගොල්ලෝගේ වොල්යුම් එක දැනෙන මෙතන ඔයගොල්ලෝ ටයිප් කරලා ඔයාට ටැක්ස් ටිකක් ඇඩ් කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති ලයිසන්ස් කියලා එකක් තියෙනවා. ඉතින් මෙතන මොනවද දෙන්න ඕනේ? ස්ටෑන්ඩඩ් YouTube ලයිසන්ස් කියන එක. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන කැටගරි එක තෝරන්න. ඔයාගේ කොමඩිටි এডুকেෂන් ද නැත්නම් සයන්ස් ඇන්ඩ් ටෙක්නොලොජි ද කියන එක මම මෙතනින් සිලෙක්ට් කරලා ඔයාගේ කැටගරි එක දෙන්න. ඊට පස්සේ ඔයා මෙතනින් වීඩියෝ එක අප්ලෝඩ් වුණාන් පස්සේ next දාන්න. next දාලා මෙන්න මේ add subtitles and card screen and card දෙක සහ add cards add කරන්න. ඉතින් ඔයාගේ මෙතන මේ add and end display කියන්නේ ඔයාගේ වීඩියෝ එක අන්තිමට වීඩියෝස් සහ වීඩියෝ සහ වීඩියෝස් ටිකෙන් සහ ඔයාගේ channel එක දාන්න පුළුවන් end එකේ. ඉතින් මේ දැන් ඔයගොල්ලෝ ඩිස්ප්ලේ එකේ තියෙන විදිහට ඊට පස්සේ add cards කියන්නේ ඔයාට පේන ඔයගොල්ලෝ වීඩියෝ සහ YouTube එක බලද්දී ඔයාගේ දකුණට පැත්තේ උඩ අයි ලකුණක් පෙන්වනවා. ඉතින් ඒ add cards එක මේක. ඉතින් subtitles කියන්නේ ඔයාට පුළුවන් ඔයාගේ වීඩියෝ එක ඔඩියන්ස් එකට ගැලපෙන විදිහට සබ්ටයිටල්ස් ඇඩ් කරන්න. ඉතින් මම මෙතන මම ප්‍රධාන වශයෙන් ඇඩ් කරන්නේ add cards කියන එක, add and end screen කියන එකයි. ඉතින් මෙතන මම add දානවා. දාලා add and end screen කියන එක select කරනවා. මම add දානවා. දාලා ඊට පස්සේ මම මෙතනින් මාට කැමති එලිමන්ට් එකක් සිලෙක්ට් කරනවා. ඉතින් මම මෙතන මේක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ මම මෙතන මට අවශ්‍ය කරන වීඩියෝ ටික මම මෙතන සිලෙක්ට් කරලා එඩිට් කරනවා. ඉතින් මේක Discord එක යන නිසා මම Discord එකෙන් මම කරපු ටියුටෝරියල්ස් වගේ තියෙන නිසා මම ඒ ටික ඇඩ් කරනවා. ඉතින් ඔයගොල්ලන්ට මෙතන කැමති එකක් ඇඩ් කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ ඉස්සෙල්ලා නැත්නම් ඔයගොල්ලන්ට වීඩියෝ එකක් ඇඩ් කරන්න පුළුවන්. ඉතින් මම මෙතන මට ඕන වීඩියෝ ටික මම මෙතන select කරලා add කරනවා. ඊට පස්සේ මම මෙතන මේ save කියන බටන් එක දෙනවා. හරි. ඊට පස්සේ මම මෙතන මේ add cards කියන විදිහට කරනවා. ඉතින් මම මෙතන add කියන විදිහට කරනවා. select කරලා ඉවරලා මම මෙතන වීඩියෝ කියන විදිහට කරනවා. ඉතින් මම මෙතන add කරන්නේ මම කරපු මම මේ වීඩියෝ එක සඳහන් කරන තැනක මෙන්න මේ වීඩියෝ එක මම කරලා තියෙනවා කියලා. ඉතින් මම අන්න ඒ වීඩියෝ එක මෙතන add card එකක් දානවා ඒ වීඩියෝ එකට. ඊට පස්සේ ඒක මම කියනවා මට අවශ්‍ය කරන ටයිම් එකට මම කියනවා. හරි. ඊට පස්සේ මම තව වීඩියෝ එකක් ඇඩ් කරගන්න. ඉතින් මම මේකේ add card දාලා ආයෙත් වීඩියෝ එක select කරනවා. select කරලා ආර පුළුවන් මෙතන වීඩියෝ එකක් ඇඩ් කරගන්න. හරි. ඊට පස්සේ මම මෙතන save කියන එක select කරනවා. save කරන් පස්සේ ඔයගොල්ලෝ කියන ඉතින් මෙතන මම මේ ටික මම add කරා. ඉතින් ඊට පස්සේ මම මෙතන next දානවා. next දාලා checks කියන එක ගන්නේ. මේ checks කියන එකේ ඔයගොල්ලෝගේ වීඩියෝ එකේ copyright එකක් තියනවා නම් එතනවා වීඩියෝ එකක් upload කරලා ඒකට copyright ඒ වීඩියෝ එකේ තියෙන background music copyright එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒකට copyright issues වෙනවා. එහෙම වෙනවා නම් ඔයාලා ආයෙත් වීඩියෝ එක edit කරලා
වෙන ඕඩියෝ ට්‍රැක් එකක් ඇඩ් කරන්න වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් YouTube එකට කොපිරයිට් එක දාන්නේ නැහැ. ඉතින් අනුගේ ඒවල් උස්සලා ගන්නවා වගේ එහෙම දාන්නේ නැහැ. ඉතින් තමන්ගේ කන්ටෙන්ට් එකක් තමන් මෙතනට දාන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ channel එකට දාන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් එහෙම කොපිරයිට් වදින්න විදිහට වීඩියෝස් අප්ලෝඩ් කරන්න එපා කියලා මම හිතන්නේ. ඉතින් ඊට පස්සේ මම මෙතන next දානවා. next දැන් මම first visibility එකේ ඉතින් මෙතන ඕගොල්ලන්ට පුළුවන් මෙතනින් private unlisted public ද කියලා select කරන්න. ඉතින් මම මෙතන public දානවා. ඉතින් ඕගොල්ලන්ට ඕන නම් මේක schedule කරලා ඉවරලා දාන්න පුළුවන් මේ වීඩියෝ එක. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන publish කියන එක select කරන්න. ඉතින් අද අපි කතා කරේ කොහොමද අපි නිවැරදිව YouTube එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්නේ. ඉතින් තාමත් channel එක subscribe කරන්න subscribe කරන්න. ඒ වගේ මීඩියා හැපෙති bell icon click කරොත් මේ වගේ අලුත් වීඩියෝ පාගාවට ගන්න පුළුවන්. ඉතින් මතක තෝ මේ වීඩියෝ like එක ගන්න සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම ඔයාගේ නොදන්න යාළුවන්ට මේ වීඩියෝ share කරන්න තමයි මම කරනවා. ඉතින් අලුත් වීඩියෝ හම්බ වෙන ඊ ඔයාලට සුබ දවසක්.